ආයුබෝවන් කියලා පිළිගන්නවා අපේ YouTube channel එකට. අද අපි කතා කරන්නේ ලේක් හවුස් එකෙන් ගැසට් වෙච්ච සෝදුපත් කියවන්නා සිංහල මාධ්‍ය කියන ජොබ් එක ගැනයි. සෝදුපත් කියවන්නා සිංහල මාධ්‍ය සුදුසුකම් මොනවද කියලා බලමු. අප උසස් පෙළ විභාගයේ සමත් වෙන්න ඕන. සාමාන්‍ය පෙළ විභාගයේ සිංහල විෂයට සම්මාන සමාර්ථයක් ලබා තියෙන්න ඕන. භාෂාව සහ ව්‍යාකරණ පිළිබඳ පුළුල් දැනුමක් ලබා තිබීම හා සෝදුපත් බැලීම සම්බන්ධයෙන් වසර 5ක සේවා පළපුරුද්ද තියෙන්න ඕන. තව දාලා තියෙනවා කාර්ය කෙරෙහි දැඩි අවධානයක් තිබීම සහ නියමිත කාල සීමාවකදී එම කාර්ය නිවැරදිව ඉටු කිරීමේ හැකියාව, යහපත් ශරීර සෞඛ්‍යයකින් යුක්ත වීම, සේවා මුරය දිවා රාත්‍රී රාජකාරී කිරීමේ හැකියාව. සේවා මුරය තියෙනවා දිවා රාත්‍රී දෙකේදීම. ඒ කියන්නේ දිවා ජොබ් එක ගන්න පුළුවන් වෙන්න ඕන, රාත්‍රී ජොබ් එක කිරීමේ හැකියාව පවතින්න ඕන. වයස දාලා තියෙනවා. වයස සීමාව අවුරුදු 18ක් 45 අතර ඕනෑම කෙනෙකුට අයදුම් කරන්න පුළුවන්. අයදුම්පත් විද්‍යුත් තැපැලෙන් හෝ තැපැල් මගින් මෙම දැන්වීම පළ වූ දින සිට දින 7ක් ඇතුළත පහත සඳහන් යොමු කරන්න ඕන. career@lakehouse.lk කියන විද්‍යුත් ලිපිනයට හරි මානව සම්පත් දෙපාර්තමේන්තුව ශ්‍රී ලංකා සීමා සහිත එක්සත් ප්‍රවෘත්ති පත්‍ර සමාගම අංක 35 DR Wijewardena මාවත කොළඹ 10 කියන ලිපිනයට එවන්න පුළුවන්. ඔබ කැමති නම් මේ වගේ ජොබ් එකකට ආවෙදන් කරන්න දැන්ම ආයෝජන කරන්න. ආයෝජන කරලා ඔබේ ජොබ් එක ඔබේ මේ වගේ ජොබ් එක සිහිනය සාර්ථක කර ගන්නා ලෙස ඔබට ආරාධනා කරමින් අපි නිහඬ වෙන. බුදු good luck.